අයිබෝවන් අපි මේ වැඩසටහන් තුනෙන් අනිත් perfect කියන ක්‍රියා ආකාරය ඉගෙන ගන්නේ. නැවත මම ඔබට තුන් ආකාරයෙන්ම පෙන්නුවොත් දැන් අපේ කාල තුනක් තියෙනවානේ. past, present, future. ඒකේ අපි දැන් ඉගෙනගෙන ඉවරයි. simple past අපි ඉගෙන ගත්තා. simple present අපි ඉතා හිමින් ඉගෙන ගත්තා. future simple ඉගෙන ගත්තා. මේ වැඩසටහනට ගිය වැඩසටහන් තුනෙන් අපි ඉගෙන ගත්තා past continuous ඉගෙන ගත්තා. present continuous ඉගෙන ගත්තා. future continuous ඉගෙන ගත්තා. අද සහ ඊළඟ වැඩසටහන් දෙකෙන්ම අපි ඉගෙන ගන්නේ perfect කියන ක්‍රියා ප්‍රභේදය. එතකොට අද එන සැරේ past perfect. අද අපි ඉගෙන ගන්නේ present perfect. තව වැඩසටහන් දෙකකට පස්සේ අපි ඉගෙන ගන්නවා future perfect. So අද present perfect tense එක ඉගෙන ගමු. verb එකක් ඉගෙන ගන්නකොට මම හැමදාම ඔයගලන්ට කියන්නේ හදන විදිහ දැනගන්න ඕනේ, පාවිච්චි කරන වෙලාව දැනගන්න ඕනේ. ඔය දෙකෙන් එකක් දැනගත්තට මදි. දෙකම එකතු වෙලා තමයි අපි සාර්ථකව මේ verb එක මේ ආකාරයෙන් පාවිච්චි කරන්නේ කොහොමද කියලා දැනගන්නේ. දැන් present perfect කියන එක අපි භාවිතා කරන අවස්ථාව මේකයි. හිතන්න අපි අතීතයේ යමක් කරලා ඒකේ ප්‍රතිඵලය තවම තියෙනවා නම් ඒ අවස්ථාවේ අපි පාවිච්චි කරන්නේ present perfect tense එක. සිංහලෙන් මෙහෙම හිතන්න. මට තේ හදන්න එපා, මම තේ බීලා ආවේ. අපි ගොඩක් විට ඔය අදහස කියනවානේ. මට මුකුත් එපා කන්න, මම කාලා ආවේ. දැන් කාලා ආවි කිව්වහම කෑම උනේ අතීතයේ. හැබැයි ඒ කෑම කෑවයෙන් තමන්ගේ බඩ පිරිච්ච බව තවම වැදගත් මේ අවස්ථාවට. එතකොට අතීතයේ ක්‍රියාවක් වෙලා ඒකේ ප්‍රතිඵලය තාම අදාළ නම් එතකොට අර අතීත කාලයට ඒ කාලය අපි present perfect එකෙන් කියන්න පුළුවන්. එතකොට ළඟම වෙන්න ඕනේ නැහැ. හිතන්න කියයි බය වෙන්න එපා, මට ටෙටනස් ඉන්ජෙක්ෂන් එක ගහලා තියෙන්නේ. හිතන්න දැන් අත කැපෙනවා කියලා වාරයකට. එතකොට කෙලින්ම අහනවනේ ටෙටනස් ඉන්ජෙක්ෂන් එක ගහලාද තියෙන්නේ කියලා. එතකොට අවුරුදු 10කට ඉස්සෙල්ලා ගැහුවත් බය වෙන්න එපා, මට ගහලා තියෙන්නේ. ඒ ක්‍රියාවේ වැදගත්කම දැනටත් අදාළ වෙනකොට ඒ ක්‍රියාවට අපි present perfect එක යොදනවා. එතකොට මම දැන් දාන්නම් example එකක්. මම ගෙදරකට ඇවිල්ලා කිව්වොත් I have had my tea කියලා මම තේ බීලා තියෙති. දැන් අපි හොයාගමු මේක ලියන විදිහ. නැත්නම් ඔබට මෙතන පැටලෙන්න පුළුවන්. present perfect හදන්නේ form එක තමයි have එකයි past. ඔබට මම past participle ගැන ඉගෙනුවා passive කරද්දී. මොකද passive එකේ හැම විටම past participle එක එන්නේ. past participle එක verb එකකට එනවා perfect tenses වල. So present perfect එකට have සහ past participle. ඊළඟ සැරේ ඉගෙන ගනි past perfect එකට had සහ past participle.
future එකට එන්නේ will have සහ past participle. හරි ලේසි. මේක විතරයි වෙනස් වෙන්නේ. අපි present කරන හින්දා have වෙන්නේ. එතකොට දැන් මම තේ බීලාවේ ඕනනම් have had නැතුව have drunk. drink කියන්නේ බොනවා, drank කියන්නේ බිව්වා. past participle එක තමයි drunk. I have drunk my tea. අම්මගෙන් අහන්න පුළුවන් have you drunk your milk? ඔබ කිරියක බිව්වද? have you had your tea කියලා අහන්න පුළුවන්. ඔබ තේ බීලා දාවේ have you had your tea? පයින් එක. එතකොට present perfect හදන්නේ have එකයි past participle එකයි යොදන්නේ action එක ඉවරයි ක්‍රියාව ඉවරයි හැබැයි එහි ප්‍රතිඵලය දැනටමත් අදාළ නැහැ. දැන් ඔය දෙක ඔළුවේ තියන් අද අපි කවිය කියවමු. ඩාන්ටේ ගැබ්‍රියල් රොසෙටිගේ ඉතා ප්‍රසිද්ධ කවියක් ආදර කවියක්. ඒකේ යා කියන්න හදන්නේ යමෙක්ට ඇත්තටම ආදරය කළොත් ඒක ආත්මයක් පාසා ඒ මතකේ තියෙන්න පුළුවන් බව. මොකෝ මෙයා කියන්නේ sudden light. මේ poem එකේ නම sudden light. එකපාරෙන් ආපු එළියක්. අය ඔහු දකින්නම එක කාන්තාවක්. ඒ කාන්තාව නිකන් මූණ හරවන විට එයා කියනවා මම ඔයාව කලින් දැකලා තියෙනවා. කොහෙද මන් දැක්කේ? මං ඔය විදිහටම වගේ වේල් එක වැටෙනවා දැකලා තියෙනවා. එතකොට එක අතකින් මේ ඉතා සුන්දර කවිය ආදරයේ තියෙන සදාකාලික බව ගැන කවියක් කියලා තමයි ගොඩක් අය හිතන්නේ. ඊටාම මේ සටල් ඒ කියන්නේ අර සින්දු වගේ මම මේ දසල කරන සින්දු වගේ කෙලින්ම කීමක් නෙමෙයි මේ. ඊටා සූක්ෂම ලෙස යමක් කීම. හැබැයි ඒකෙන් එන්නේ ඊටාම කියන්නේ ආදරය කරනවා කියන්නේ එක ජීවිත කාලයකට සීමා වෙන එකක් නෙමෙයි. සංසාර චක්‍රයේම ඔක එන්න පුළුවන් කියන අදහස. මෝ ක්‍රිස්තියානි කවියෙක් වුණාට ඒ අදහස එනවා. මොකද අපි බෞද්ධ ආගමේ ඉන්නකොට සංසාර චක්‍රය ගැන දේශයෙන් විශ්වාස කරන්න පුළුවන්. හැබැයි මේ ක්‍රිස්තියානි ගොඩක් සියලුම බටහිර මං කියන කවීන් ක්‍රිස්තියානි ආගමේ ඔහුත් කියනවා මම මේක කලින් දැකලා තියෙනවා. මම මේ මූණ දැකලා තියෙනවා. මම මේ හැඟීම කලින් විදලා තියෙනවා කියලා ඔහු ඊට පස්සේ කියනවා. මතක් වෙන්නේ මෙන්න මේ වගේ පින්තූරයක් මගේ ඔළුවේ තියෙන කියලාත් කියනවා. මම ඉස්සෙල්ලා ඉංග්‍රීසියෙන් කියලා ඉන්නම්. මේ ඩාන්ටේ ගැබ්‍රියල් රොසෙටි කියන්නේ ටිකක් මේ ඉස්සර හිටපු මේ කවියෙක් ළඟ කවියෙක් නෙමෙයි පරණ එක්කෙනෙක්. හැබැයි ඊටාම ලස්සනට ඔහු මේක භාවිතා කරලා තියෙනවා. Sudden light. Dante Gabriel Rossetti. I have been here before, but when or how I cannot tell. I know the grass beyond the door, that sweet, keen smell, the sighing sound, the lights around the shore. You have been mine before. How long ago I may not know, but just when at that swallow's soar, your neck turned so. Some veil did fall, I knew it all of you. Has this been thus before? And shall not thus time's ebbing flight still with our love, with our lives, our love restore, in death's despite, and day and night yield one delight once more. Hadisi Elia, Dante Gabriel Rossetti. Mama mehi pera sita ඇත්තෙමි. එහෙත් කවදාද කෙසේද මට කිව නොහැකිය. දොරට ඔබ්බෙන් ඇති තන මම දනිමි. ඒ මිහිරි තියුණු සුවඳ. සුසුම්ලන ශබ්දය. වෙරළ වටා එලි. ඔබ මගේ වී තිබුණි පෙර. කොපමණ කලකට පෙරදැයි දැනගත නොහැකිය. හැබැයි අර පරවියා ඉගිලෙන විට ඔබ ගැල හැර වූ හැටි යම් පටලයක් හැලිනි. මම මේ සියල්ල පෙර දැන සිටියෙමි. මෙය පෙරද මෙසේ වී තිබුණිද? මෙසේ වී නම්
කැරකෙන කාලය අපේ ජීවිතයට අපේ ආදරය නැවත නොදෙයිද? මරණයෙන් පසු වුවද? දවස මුළුල්ලේ සහ රාත්‍රියේ එක් මිහිරක් නැවත විඳීමට. ඒතර ප්‍රශ්නයක් අහන්නේ කවදා හරි ඔබ මගේ වෙලා තිබ්බා. ඉතින් අපිට මරණයෙන් පසු වුවත් අපිට තව එක සැරයක් හරි එකතු වෙන්න බැරිද කියලා අහන්නේ. මොහු හිටියේ 1828 1882 කාලේ. ඉතින් මේ ප්‍රශ්නේත් සරල ප්‍රශ්නයක් නෙමෙයි. I have been here before. අයියා මේ ටෙන්ස් එක පාවිච්චි කරේ ඔහු කියන්නේ ඔහු කාට හරි මේ කතා කරනවා. ප්‍රශ්නයක් නේ අහන්නේ. එයා ඉතින් කියනවා මම මෙතන මට පුරුදුයි මම මෙතන ඉඳලා තියෙනවා. ඉතින් ගොඩක් විට අපි සිංහලයට පරිවර්තනය කරොත් අර තියනවා කියන එකෙන් තමයි අපි මේ අදහස ගන්නෙ. මම මෙතන ඉඳලා තියෙනවා. මම ඔබව දැකලා තියෙනවා. ඒතකොට දැකීම උනේ අතීත කාලේ. ඒකේ ප්‍රතිඵලය තවම වැදගත්. මම පොත කියවලා තියෙනවා. නැවත කියන්න එපා. ඒ වගේ යම් ඇක්ෂන් එකක් වෙලා ඒකේ ප්‍රතිඵලය තවම වැදගත් නම් අපි present perfect tense එකයි පාවිච්චි කරන්නේ. දැන් අපි බලමු ප්‍රශ්නවලට යන්න. ගොඩක් විට මේකේ ගොඩක් විට වාක්‍ය දෙකක්ම කියවෙන නැත්නම් ඇයි මේ වෙලාවේ කියන්නේ? මේ බලන්න. I have read විරාගය. Don't tell me the story again. නැවත මට විරාගයේ කතාව කියන්න එපා. මොකද මම කියවලා තියන්නේ. I have read විරාගය. have එකයි past participle එකයි. read එකේ ඔක්කොම එක විදිහට ලියන්නේ. මේක past participle form එක. ප්‍රශ්නයක් ඇහුවොත් I එක you වෙනවනේ. Have you read විරාගය? Who has read විරාගය? What have you read? What have you read? ඉන්වර්ෂන් එකට දානවා මේක ගැන නම් ප්‍රශ්නේ අහන්නේ. ඒක තමයි ප්‍රශ්න අහන විදිහ. කොහොමද පැසිව් එක හදන්නේ? passive voice හදනකොට object එක subject වෙනවා. විරාගය have read එක මේක ඒක වචනයනේ. have එක has been බවට පත් වෙනවා. මේක ඒක වචනේ හින්දා. විරාගය කියන්නේ මෙතන books නම් have been වෙනවා. read එක එහෙම past participle එකේ තියෙනවා. read by me. එතනත් past participle මෙතනත් past participle. විරාගය has been read by me. have එක past has been බවට පත් වෙනවා. I එක by me බවට පත් වෙනවා. ප්‍රශ්න අහන්නේ කොහොමද? has විරාගය been read by you. has විරාගය been read by you වගේ ප්‍රශ්න අහන්නේ ඇත්තටම මම ආකෘතිය විතරයි උගන්වන්නේ. මේක ගැන නම් අහන්නේ what has been read by you කවුද කියන ප්‍රශ්නයක් අහන්නේ නම් who has විරාගය been read by who inversion එක who has විරාගය been read by ඔය වගේ maths ගොඩක් විට ඔබට අවශ්‍ය වෙන්නේම නෑ. මම පෙන්වන්න හදන්නේ අර ආකෘති එක සැරයක් ඉගෙන ගත්තට පස්සේ දිගටම පාවිච්චි කරන්න පුළුවන් කියලා. මේ present perfect tense එක ඉගෙන ගන්න එක වැදගත්. ගොඩක් විට අපි භාවිතා කරන හින්දා. එතකොට යම් ගෙදරකට ගිහිල්ලා ඔබට කියන්න අවශ්‍ය නම් තේ හදන්න එපා. Don't make tea. We have had tea. තේ හදන්න එපා. අපි තේ බීලා යාවේ. Please don't make tea. We have had tea. එතකොට බඩගිනි නම් අනිත් පැත්ත කියන්න පුළුවන්.
please can I have some water or please can I have some tea? We have not had tea. එතකොට නෑ කියන්නේ not එක එන්නේ have සහ verb එක අතර. I have not read විරාගය. Please buy me the book. අනිත් පැත්ත කියන්න බලන්න. please buy me විරාගය. I have not read the book. negative දාන්නේ එහෙමයි. එතකොට මේ ටික දැනට present perfect එකට ඔබට ඇති ගොඩාක් කවි තියෙනවා මේ tense එකේ. මම ඔබට අද එකයි පෙන්නුවේ. එතකොට නැවත කවිය දිහා බලලා මේක නැවත ඔබ මෙනෙහි කරොත් මේක ඊටාම අවශ්‍ය වන verb එකක් හින්දා ටික ටික පුරුදු වෙන එක වැදගත් වෙනවා. බොහොම ස්තුතියි.